Hello everyone. කොහොමද ඔයාලට? මං මේ අද අරගෙන එන්නේ යන්සාන් වල දෙවෙනි ව්ලොග් එක. මං අද යන්න හදන්නේ ලස්සන වියු පොයින්ට් එකක් බලන්න. යන්සාන් 8 Waves. මෙතන ගොඩක්ම ලස්සන ෆොටෝ ලොකේෂන් එකක්. ඒ වගේම එකකට එකක් වෙනස් වියුස් කිහිපයක්ම මෙතන තියෙනවා. ගස් වලින් වට වෙච්ච ලස්සන පාරක් දිගේ තමයි අපිට ඉස්සරහට යන්න තියෙන්නේ. ඔයාලට පේනවද මේ දෙපැත්තේ තියෙන ගස්වල පාට? මේ ඉතින් ඔක්තෝබර් මාසෙනේ. මේ ගස්වැල් ඕටම් එකට ලෑස්ති වෙන ගමන් තමයි මේ ඉන්නේ. කොරියාව කියන්නේ ඍතු භේදය හොඳටම දකින්න පුළුවන් රටක්. මේ පාරේ ඇවිදන් යනකොට මට මෙහෙම හිතුණා. අපේ ජීවිතවලටත් අලුත් ඍතු ඉන්න ඕන. ජීවිතේ කොතනක හරි අතරමැද නතර වෙලා නම් තියෙන්නේ. ආපහු මුල ඉඳලා පටන් ගන්න අලුත් ඍතු ජීවිතේට එන්නම ඕන. කතාවෙන් කතාව ඔන්න මං ලොකේෂන් එකට ආවා. ඔයාලට පේනව නේද මේ බැක්ග්‍රවුන්ඩ් එක කොච්චර ලස්සනයිද කියලා. කොරියාවේ මම ජීවත් වෙන්නේ ලොකු සිටි එකක. ඉතින් එතන තියෙන ලුක් එකයි මෙතනට ආවහම මේ තියෙන ලුක් එකයි සම්පූර්ණයෙන්ම වෙනස්. මේ වගේ තැනක මී ටයිම් එකක් ගත කරන එක මොන වගේ කියලාද ඔයාලා හිතන්නේ? මේ තමයි ඉතින් මං කාලෙකට කලින් දැකපු හීන, මගේ ෆැන්ටසි එක. දැන් ඒක රියැලිටි එකක් වෙලා. මගේ ෆැන්ටසි එක ඇතුලේ මං දැන් හැබෑවටම ජීවත් වෙනවා. ඉතින් ඔයාලගෙත් දකින හැම හීනයක්ම හැබෑ වෙන්න කියලා කියන ගමන් මං ගිහිල්ලා එන්නම්. ලයික් එකක් දාන්න අමතක කරන්න එපා..